ආයුබෝවන්. ඔන්න මම අද හැදුවේ කොස් ඉරි CBD වලින් රසවත් බයිට් එකක්. මේ තියෙන්නේ කොස් මදළු වලින් අයින් කරගත්ත කොස් ඉරි. මේ තියෙන්නේ CBD. මම දැන් භාජනයක් අරගෙන කෝන් පිටි තෙල් මීස හැන්දක් එකතු කරනවා. ඊළඟට පාන් පිටි මේස හැඳි දෙකකුත් මේකට එකතු කරනවා. කෝන්ෆ්ලවර් නැත්තම් පාන් පිටි වලින් විතරකුත් මේක හදා ගන්න පුළුවන්. ඊළඟට මම මේකට කහ පොඩ්ඩක් එකතු කරනවා. අවශ්‍ය පමණ ලුණුත් දා ගන්න ඕනි. ඊළඟට සීනි තේ හැන්දක්. දැන් මේ ටික හොඳට කලවම් කරලා වතුර ටිකෙන් ටික දාලා පේස්ට් එකක් හදා ගන්නවා. ඔයාලා කැමති නම් මේකට මිරිස් කුඩුත් එකතු කරගන්න. මෙන්න මේ වගේ මේ පේස්ට් එක තියෙන්න ඕනි. දැන් මේ තියෙන්නේ රත් වෙන්න තියාගත්ත තෙල්. දැන් අර කොස්සිරි මේ හදපු පේස්ට් එකේ දාලා බැද ගන්නවා. හොඳට මේක බදින්න ඕනි. අපි කොස් මදළු අරගෙන කොස්සිරි CBD සාමාන්‍යයෙන් වීසි කරනවානේ. ඊට පස්සේ වීසි කරන්නේ නැතුව මේ වගේ දෙයක් හදලා බලන්න. මේක හරිම රසයි. පොඩි ළමයි කන්න ගොඩාක් ආසයි. මේ මම ගොඩක් එකතු කරලා තියෙන්නේ මේ දවස්වල ගෑස් ප්‍රශ්න නිසා ගෑස් ඉවර වෙනවානේ. මම එහෙනම් එකපාර බැද ගන්න තමයි ගොඩක් එකතු කරේ. මේක ඇලුනට බැදලා ඉවර වුණාට පස්සේ ගලව ගන්න පුළුවන්. ඊළඟට මම කොස් CBDත් මේ විදිහටම බැද ගන්නවා. මේ ටිකත් මම එකපාරම දැම්මේ ගෑස් ඉවර වෙන නිසා. ඔන්න දැන් මම මේ බැදගෙන ඉවරයි. ඔයාලත් මේ වගේ හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.